මොකද ඉතින් අද අපි ගීක් කැලෝකමයි බොන් කියලා පිළිගන්නවා මාස්ටර් එක්ක ඉතින් ගෙන තවත් එක ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් ඔන්න data recovery video series එකේ තවත් එක ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක තමයි අද ඔයාලා එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපි කතා කරනවා delete වෙච්ච විතරක් නෙමෙයි format වෙච්ච උනත් නැවත බොහොම පහසුවෙන් recover කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් මීට කලින් අපි data recovery video series ගණනාවක් කතා කරලා තියෙනවා. ඉතින් ඒවට වඩා මේ වීඩියෝ එක එහෙම නැත්නම් මේ tool එක ගොඩක්ම සාර්ථකයි කියලා මට ඔයාලට කියන්න පුළුවන්. ඉතින් ඔයාගාව තියෙන ඕනම hard drive එකක් වෙන්න පුළුවන්, pen drive එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඔයාගාව තියෙන SD card එකක් වෙන්න පුළුවන්. මේ විදිහේ ඕනම storage device එකක් ඔයාට බොහොම පහසුවෙන් delete වෙච්ච විතරක් නෙමෙයි format වෙච්ච උනත් මේක හරහා recover කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද අපේ delete වෙච්ච විතරක් නෙමෙයි format වෙච්ච උනත් නැවත බොහොම පහසුවෙන් recover කරගන්නේ කොහොමද කියලා. ඉතින් සුපුරුදු පරිදි අපේ software එක download කරගන්න පුළුවන් link එකක් මම පල්ලෙහා description area එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ගිහලා link click කරන්න. link එක click කරාට පස්සේ ඔයාලට මේ විදිහට අපේ mini tool partition කියන මේ software එක download කරගන්න පුළුවන් download site එකට අරගෙන එවි. ඉතින් ඔයාලට පුළුවන් මේකේ පල්ලෙහාට scroll කරන් ගිහිල්ලා මෙතන පහළින් තියෙන මේ download full setup කියන උඩ click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට window එකක් open වෙයි. ඉතින් මෙතනින් මෙන්න මේ විදිහට අපේ ෆයිල් එක ඔටෝමැටික්ම මේ විදිහට ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගනී. ඉතින් අපි ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහේ zip ෆයිල් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේක extract කරන්න කලින් ඔයාට සිද්ධ වෙනවා වගේ virus guard එකේ real time protection එක නම් off කරගන්න. මොකද අද අපි මේ software එකේ crack version එකක් use කරන නිසා මේකේ crack file virus guard එකෙන් අනිවාර්යෙන් block කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ඔයාගේ virus guard එකේ real time protection එක off කරන්න මම හොඳට මතක තියාගන්න. ඉතින් මම මේ විදිහට මගේ virus guard එකේ real time protection එක මම මේ විදිහට off කරගන්නවා. ෆොටෝ සාම්පල් දෙකක් එක්ක
කොහොමද මේ විදිහට ස්කෑන් වෙච්ච ෆෝල්ඩර් එකක් එහෙම නැත්නම් ෆයිල් එකක් කොහොමද රිකවර් කරලා අපේ hard drive එකට save කරගන්නේ කොහොමද කියලා අහපුව. ඉතින් මම මේ විදිහට යනවා නැවතත් මේ තියෙන මගේ ෆිල්ම් එක. ඉතින් මම මේ ෆිල්ම් එක රිකවර් කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් ඔයාලට පුළුවන් මේ ෆිල්ම් එක ඉස්සරහින් තියෙන මේ කොටුවට මේ විදිහට ටික් එකක් දාන්න. ටික් එකක් දාලා ඔයාලට පුළුවන් පහලින් තියෙන මේ save button එක ක්ලික් කරන්න. ඉතින් මේ save button එක ක්ලික් කරාට පස්සේ අහනවා මේක කොහොමද save වෙන්න අවශ්‍ය කියලා. ඉතින් අනිවාර්යෙන් ඔයා කලින් මේක ෆෝමට් කරද්දී තියච්ච පාර්ෂන් එක සිලෙක්ට් කරන්න එපා. ඒ අරින්න වෙන තැනක් අනිවාර්යෙන් සිලෙක්ට් කරන්න. ඉතින් මම මේකට මගේ ડોකියුමන්ට් කියන එක සිලෙක්ට් කරලා මම මේ විදිහට ඕකේ දෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ෆිල්ම් එක රිකවර් වෙන්න පටන් ගන්නවා අපේ ડોකියුමන්ට් කියන ෆෝල්ඩර් එක ඇතුළේ. ඉතින් මෙන්න මේ විදිහට කන්ග්‍රැචුලේෂන් කියලා මේ විදිහට අපිට තව මැසේජ් එකකුත් ආවා අපේ data recovery එක complete එහෙම නැත්නම් සාර්ථකයි කියලා. ඉතින් එහෙනම් අපි ගිහලා බලමු අපේ document folder එකට අපි recover කරපු film එක කිසිම data වල damage එකක් නැතුව play වෙනවද කියලා මුලින්ම බලලා ඉමු. ඉතින් මම මේ විදිහට මගේ document folder එකට යනවා. ඉතින් document folder එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් lost partition 1 කියලා folder එකක් create වෙලා තියෙන. ඉතින් මේක ඇතුලේ තමයි අපි recover කරපු අපේ film එක තියෙන්නේ. ඉතින් මම මේ විදිහට film එකට ගිහිල්ලා බලනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක මේ විදිහට open කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ඉදිරියට play වෙනවා. ඉතින් මේක play කරොත් මට ගොඩක් දුරට copyright වලට පොඩි ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම මේක දිගටම play කරන්න යන්නේ නැහැ. නමුත් film එක කිසිම ප්‍රශ්නයක් නැතුව ගන්නට වැඩ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම data loss එකක් නැහැ. තිබ්බ kilobyte GB ගානම අපිට මෙතන ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි format කරපු හෝ delete කරපු ඕනම දෙයක් මේ විදිහට recover කරගැනීමේ හැකියාව තියෙනවා මේ software එක හරහා. ඉතින් ඔයාලා ගාව තියෙන hard drive එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් pen drive එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් SD card එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ ඕන දෙයක් මේ විදිහට recover කරලා try එකක් දීලා බලන්න. ඒ වගේම ඔයාලට පේන්න ඇති මගේ මෙතන GB 800 ගානක ලොකු පාර්ටිෂන් එකක් තියෙනවා. ඉතින් මේ පාර්ටිෂන් එක සම්පූර්ණයෙන්ම මගේ අතින් වුණ වැරද්දක් නිසා මේක සම්පූර්ණයෙන්ම ෆෝමට් වෙලා ගියා. ඉතින් මේ ෆෝමට් වෙන පාර්ටිෂන් එක මම ගත්තේ පාර්ටිෂන් එක සම්පූර්ණයෙන්ම රිකවර් කරේ මෙන්න මේ software එකේම මීට කලින් ආපු version එකක් පාවිච්චි කරලා. ඉතින් එතනදී නම් මම data recovery මේ සම්පූර්ණයෙන්ම partition recovery කියන option එක හරහා තමයි යන්න තියෙන්නේ. ඉතින් මෙතනදී නම් ගොඩක්ම සැලකිලිමත් වෙන්න ඕන. මොකද මෙතනදී අනිවාර්යෙන් හොඳට හොයලා බලලා තමයි recover කරන්න ඕනේ. එහෙම නැත්නම් අපේ data වලට ගොඩක් ලොකු damage එකක් වුණත් වෙන්න පුළුවන් මේ හරහා. ඉතින් මේ partition එක recover කරන්න හැටි ගැන මම ඉදිරියේදී අනිවාර්යෙන් වීඩියෝ එකක් අරගෙන ඉන්නම්. ඉතින් ඔයාලට තත්පර ගානකින් මේ partition කියන recover කියන tab එක හරහා ඔයාගේ නැති වුණ data සියල්ලම නැවත recover කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති. ඉතින් අනිවාර්යෙන් ඔයාලා try කරලා බලන්න. ඔයාගේ නැති වුණ dataත් කිසිම කලර් ප්‍රශ්නයක් නැතුව ඔයාට නැවත recover කරගැනීමේ හැකියාව ලැබෙයි මේ tool එක පාවිච්චි කරලා. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වටිනවා කියලා මම හිතනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් හම්බෙමුවත් මේ වගේ interesting data recovery වීඩියෝ එකක් එක්ක.